iPhone අදත් ඔයගොල්ලෝ ඉතලෙන් TechLife With Akhila YouTube channel එකත් එක්කයි. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ laptop එකට වගේම desktop එකට Windows 10 install කරගන්න කියන එක. install කරගන්න කලින් අපි කොහොමද Windows 10 download කරගන්නේ? download කරගත්තේ කොහොමද bootable device එකක් විදිහට හදාගන්නේ? bootable device එකක් විදිහට හදාගත්තට පස්සේ pure and pure කොහොමද අපි install කරගන්න හැටි බලමු. හරි. දැන් අපි බලමු Windows 10 කොහොමද download කරන්න කියලා. Microsoft site එකට ගියාම ඔයගොල්ලන්ට තියෙනවා මෙතන download tool now කියලා. ඒක select කරන්න. එතකොට පොඩි ෆයිල් එකක් download වෙනවා. මම මේ link එක දාන්න description එකේ. මේක open කරන්න. okay කරන්න. getting a few things ready කියලා තියෙනවා. හරි. දැන් මෙතන ඊළඟට වෙන්නේ තියෙන applicable notice and license terms කියලා. ඒක accept කරන්න. ඩාපව ready වෙනවා. ඊළඟට යනවා what do you want to do කියලා. එදින update this PC now වගේම create a new installation media ගන්නත් පුළුවන්. මෙතන create a new installation media ගත්තා USB flash drive එකකට DVD එකට ISO file එකකට වගේ ගන්න පුළුවන්. එතකොට ඒක download වුණාට පස්සේ අපිට save කරන් ඉඳලා ආපහු වුණා වෙන PC එකකට OS එක ගන්න උනත් use කරන්න පුළුවන්. මම ඒක දැන් select කරනවා. ඊට පස්සේ මෙතන අහන language එක edition එක architecture එක මේක අපි untick කරලා අපිට මේක ඕන විදිහකට වෙනස් කරන්න පුළුවන්. කැමති භාෂාවකට කැමති edition එකකට කැමති architecture එකට අපිට මේක වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ මේක අප වෙනස් කරන්න. වෙනස් කරාට පස්සේ මෙතන අහනවා USB flash drive එකකට දා ISO file එකක් විදිහට දාන්න කියලා. මේක ISO file එකක් විදිහට ගන්න. එතකොට උනට පස්සේ ප්‍රයෝජනවත් වෙනවා. ඒක වෙනස් කරන්න. ඊට පස්සේ install කරනවා location එක දෙන්න. ඊට පස්සේ දැන් මෙතන download වෙනවා. ඔයාලා බලන්න පුළුවන් මෙතන progress එක වෙලා මේක 100% වෙනකොට OS එක download වෙනවා. හරි. මේ තියෙන දැන් අපි download කරගත්ත OS එක. අපිට දැන් bootable device එකක් ඕනේ OS එක install කරන්න. ඒකට මේ OS එක bootable device එකට අපි install කරගන්න. අපි දැන් බලමු ඒක කොහොමද කරන්න කියලා. ඒකට මම මේ Rufus කියන software එක download කරගන්නවා. මේකේ link එකත් මම පල්ලෙහා description එකේ දාන්නම්. මේක megabyte 1.1ක පොඩි software එකක්. හරි මේ තියෙන මේ software එක. දැන් මම ඒක download කරලා තියෙනවා. yes කරන්න එක. මෙන්න තියෙන Rufus software එක. මෙතන pen එක select කරන්න අපිට boot කරන්න ඕන. ඊට පස්සේ මෙතන OS එක select කරන්න අපිට boot කරගන්න ඕනේ මේ pen එකට. මම දැන් download කරපු OS එක select කරනවා. මෙතන MBR GPT කියලා දෙකක් තියෙනවා. MBR එකේදී ඔයගලන්ට ගන්න පුළුවන් maximum 2TB hard disk එක. ඒකෙත් partition 4යි ගන්න පුළුවන්. partition 4කට ඕන නම් ඒක extended partition එකක් කරන්න ඕනේ අන්තිම partition එක. ඊට පස්සේ ඒක ඇතුලේ logical partition තමයි ඔයගලන්ට හදන්න පුළුවන්. GPT දී එහෙම ප්‍රශ්න නැහැ. ඔයගලන්ට 2TB වලට වඩා වැඩි partition එකක් ගන්නත් පුළුවන්. partition උනතර ප්‍රමාණයක් කඩන්නත් පුළුවන්. මෙතන මම GPT select කරනවා. එතකොට UEFI format එකෙන් තියෙන්නේ. ඊට පස්සේ මේක ready. ඊට පස්සේ අපි start කරලා මේක boot කරන්න පුළුවන්. pen එක නම් දැන් boot වෙලා ඉවරගෙන එන්නේ. හරි. දැන් අපි boot කරගත්ත pen එකෙන් ඔයගොල්ලන්ගේ PC එකට OS එකක් install කරන්න පුළුවන්. හරි. දැන් machine එක power on කරන්න. දැන් boot වෙනවා ඔයගොල්ලන්ට පේනවා. හරි. දැන් මේ screen එක ආවට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් language එක select කරන්න. keyboard එකෙන් ඕන විදිහට select කරලා සාමාන්‍ය මේවා අපි default තියන්නේ. මෙතනින් next කරන්න. next කරලා install now යන්න. setup is started. මෙතන තියෙනවා එක එක version අපිට install කරන්න පුළුවන්. මම මේකෙන් දැනට Windows 10 Pro කියන 64 bit version එක install කරනවා. මෙතන agreement එක තියෙන license agreement එක ඒක tick එක දාලා next කරන්න. මෙතන කොටස් දෙකක් තියෙනවා. මේ කොටස් දෙකෙන් custom install එක දුන්නොත් අපිට ඕන විදිහට install කරන්න පුළුවන්. upgrade කියලා දුන්නොත් ඒ තියෙන OS එකක් උඩින්ම files අපේ files මකන්න නැතුව ඒ version එක update කරන්න පුළුවන්. මම මේකෙන් දැන් අලුත් එකක් හින්දා custom install එක දෙනවා. ඔයගලන්ට දැන් මෙතන අපි දීපු GB ඇසේ hard disk එක පේනවා. අපි ඒක new කියලා select කරමු. apply කරන්න. okay කරන්න. දැන් ඔයගලන්ට පේනවා මෙතන system received file කියලා file system එකක් තියෙනවා. ඒකේ හැම තීදී අපි මේ select කරපුවම next කරන්න. හරි. දැන් ඔයගලන්ට වෙනවා මෙතන file stick එකතු කරගෙන මේක install කරගන්න. අපි බලමු කොහොමද මේක ඉදිරි ටික complete වෙන්නේ කියලා. දැන් complete වෙගෙන යන්නේ. දැන් මෙතනදී restart එකක් කරනවා. දැන් අපේ අලුත් machine එක boot වෙනවා. අපි බලමු කොහොමද කියන මේක. getting ready කියලා දිනා මේ වෙලාවේදී drivers වගේ තියෙනවා. check කරලා ඕන කරන drivers install කරනවා.
හරි දැන් මෙතන රීජන් එක අපි US කියලාම තියලා yes කරමු. keyboard layout එකත් US ම තියමු. මේක ස්පීක් network එක මම දැන්ට ගන්නෑ. ඔයගොල්ලන්ට මේ ටික Microsoft account එකක් තියෙනවා නම් මේ ටික ඔක්කොම connect කරගන්න පුළුවන්. දැන්ට මම Microsoft account එක link කරන්නේ නැති හින්දා continue with limited setup කියන එකට යනවා. ඉතින් අපි name එකක් දෙමු testing කියලා. connect කරමු. password එක මම දෙන්නේ නැහැ දැන්. එකත් yes කරන්න. මේකත් accept කරන්න. මේකත් accept කරන්න. හරි දැන් අපි ඉන්ස්ටෝල් කරපු මැෂින් එක බූට් වෙලා අවිලා තියෙනවා. දැන් අපිට සයින් ඉන් වෙන්න තමයි තියෙන්නේ. first welcome එක. දැන් ඔයාලට වෙන ලස්සනට මගේ මැෂින් එක බූට් වෙලා අවිලා තියෙනවා. ඔන්න අපි සාර්ථකව Windows 10 install කරා. ඉතින් ඔයගොල්ලෝ අද ඉගෙන ගන්න ඇති කොහොමද Windows 10 install කරන්න කියලා. දැන් ඔයගොල්ලන්ට ප්‍රශ්න නැතුව තනියෙන් Windows 10 install කරගන්න පුළුවන් ඇති කියලා මම හිතනවා. ඉතින් මොන හරි දැනගන්න තියෙනවා නම් පළල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම ඒකට රිප්ලයි කරන්න. ඒ වගේම තවත් මේ වගේ වැදගත් අලුත් වීඩියෝ එකක් අවගම දැනගන්න මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ජය වේවා.